ආයුබෝවන් සුබ සන්ධ්‍යාවක්. ඔන්න කුවේට් එකේ ජීවත් වෙන අපේම ශ්‍රී ලාංකිකයින්ගේ ලස්සන හදවත් වලින් ලැබුණු ආධාර ඔන්න දෙවෙනි ටැංකිය ඔන්න ශ්‍රී ලංකාව බලා පිටත් කර යාමට ඉතින් කුවේට් ශ්‍රී ලංකා තානාපති කාර්යාලය ඔන්න ලයි ලයියේ සූදානම් වෙනවා. ඉතින් දෙවෙනි ටැංකිය පළවෙනි ටැංකිය ලංකාවට ගියා. ඔන්න දෙවෙනි ටැංකිය දැන් පටවනවා. ඉතින් මේ උතුම් වූ පුණ්‍ය කර්මයට සහයෝගය දැක්වූ හදවතින්, මුදලින්, ශ්‍රමයෙන් හැම අතින්ම සහයෝගය දැක්වූ අපේම ශ්‍රී ලාංකිකයින්ට ගොඩාක් ස්තුතියි, ගොඩාක් පිං. අපේම ශ්‍රී ලාංකික ලස්සන හදවත් වලට කුවේට් එකේ ඉන්න. ඉතින් ගොඩාක් ස්තුතියි, ගොඩාක් පිං. ඔන්න ඉතින් ආරාධනා කරන එන්න ඉතින් සියලු දෙනාම ඉතින් දැන් ටැංකියේ පටවන්න පටන් ගත්තා. ඉතින් ඔක්කොම එන්න තානාපති කාර්යාලයට කියලා ආරාධනා කරනවා. ඉතින් අපේ සියලු දෙනාටම ගොඩාක් ස්තුතියි, ගොඩාක් පිං.